ඉතින් අදත් මගේ ගීකයන් හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා ලංකා ගීක් YouTube channel එකේ කියන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන ටෙක් රිවිව් එකක්. එහෙම නැත්නම් අලුතෙන්ම ඇවිල්ලා තියෙන earbuds දෙකක් ගැන වීඩියෝ තමයි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ වෙනකොට ගොඩක් කට්ටිය earbuds පාවිච්චි කරනවා. ඉතින් සමහර earbuds තියෙන රුපියල් 4,5000ට වගේ ගොඩක් ear range එකක තියෙන earbuds උත් තියෙනවා. ඉතින් මම අද කියලා දෙන්නේ කොහොමද low budget එකට ගන්න පුළුවන් ගොඩක් හොඳ quality එකේ තියෙන noise cancellation එකක් තියෙන හොඳ earbuds දෙකක් ගැන තමයි අද මේ review එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එක කියලා බලමු මොකද්ද මේ earbuds දෙක මොන වගේ budget එකකටද මේ earbuds දෙක ගන්න පුළුවන් කියලා මේ වීඩියෝ එක කියලා කතා කරමු. ඉතින් වීඩියෝ එක නෝකන් කියනවා තාම මගේ YouTube channel subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe කියන බටන් එක බලලා අනිවාර්යෙන් subscribe කරන්න. මොකද එහෙම subscribe කරොත් විතර ඉදිරියේදී මේ වගේ tech gadget ගැන reviews එහෙම නැත්නම් application ගැන tutorial, e-money tutorial, Photoshop tutorial මේ වගේ ගොඩක් tutorials ඔයාලට දිගටම නැරඹීමේ හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් වැඩි කතා කරන්න වීඩියෝ එක කියලා බලමු මොකද්ද මේ earbuds දෙක කියලා. හරි මෙන්න මේ විදිහට තමයි මේකේ box එකේ ඉන්න වගේ පේන ඇති earbuds දෙක මෙන්න මේ වගේ ඔයාලට ෆොටෝ එකක් දාලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේකේ පිටිපස්සේ බලද්දී ඔයාලට බලන්න TWS L21 product parameters කියලා මෙන්න මේකේ මේ වගේ පිටිපස්සේ back cover එකේ ගහලා තියෙනවා. ඉතින් මේ වගේම ඔයාලට මෙතනින් බලන්න product number එක මෙතනින් බලාගෙන මේකේ આવද ඊට පස්සේ wireless headset version එක ඔයාලට බලන්න 5.0 වගේ version එකක් තමයි තියෙන්නේ. communication distance එක ඔයාලට බලන්න මේක මීටර් 10ක් ඒ කියන්නේ මීටර් 10ක් ඇතුළත ඔයාලට මේ කිසිම ප්‍රශ්නයක් නැතුව හොඳට ඔයාලට මේ earbuds දෙක ඔයාගේ ෆෝන් එකේ ඉඳන් මීටර් 10ක් ඇතුළත ඔයාලට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ charging time එක වශයෙන් අපිට බලා ගන්න පුළුවන් about 2 hours එකේ පැය දෙකක් අපිට මේක charge කරන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ මේක stand by time එක වශයෙන් ඒ කියන්නේ ඔයා මේක පාවිච්චි කරනකොට charge කරනකොට මේක normal නිකන් තියාගන්නකොට පැය 120කට වඩා කාලයක් ඔයාලට මේක තියාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වගේම ඔයා මේකේ පැය දෙකක් charge කරලා පස්සේ ඔයා මේකෙන් music එක දිගට continue වහගෙන යනවා ඔයාලට හැකියාව දෙනවා පැය 4ක් ඒ කියන්නේ පැය දෙකක් charge කරනකොට පැය 4ක් මේක continue music ඇහිීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ මේකේ type of battery වල බලා ගන්න පුළුවන්. ඉතිනම් පොලිමියම් battery එකක් තමයි තියෙන්නේ. ඊට පස්සේ මේකේ support implement වල මේ විදිහට තියෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ battery capacity වල 3.7 volt milliampere 50 battery එකක් තමයි මේකේ තියෙනවා බලා ගන්න capacity එක වශයෙන්. ඊට පස්සේ මේ charger capacity battery capacity එක උඩ බලන්න පුළුවන් 3.7 watt milliampere 300 capacity එකක් තියෙනවට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේ මේකේ නිර්මාණ කියන්නේ මේකේ country එක වශයෙන් කියන්නේ made in China කියලා අපිට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් China product එකක් තමයි මේක. ඒ වගේම ඔයාලා මේක මිලදී කරනකොට colors තුනකින් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලා බලා ගන්නකොට black color එකෙන් තමයි මේක මිලදී අරගෙන තියෙන්නේ. ඔයාලට white color එකෙන් සහ pink color එකෙන් ඔය කැමති color එකකින් මේක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඊට පස්සේ ඔයාලට බලන්න බැටරි එක මෙතන ඉස්සරහ ගාලා high capacity බැටරි එකක් තමයි තියෙන්නේ. ඒ වගේම sound quality එක ගොඩක් වැඩි කියලා මේකේ කියලා තියෙනවා. ඒ වගේම මේක අපිට HD call භාවිතා කරනකොට අපිට මේක භාවිතා කරන්න පුළුවන් HD call ඒ කියන්නේ ගොඩක් හොඳ sound quality එකක් තියෙනවා කියලා මේකේ කියලා තියෙනවා. ඒ වගේම අපිට මේකේ බලා ගන්න පුළුවන් මේක waterproof. ඒ කියන්නේ මේකට පොඩ්ඩක්වත් වතුර යන්නේ නැහැ කියලා මෙයාලා කියලා තියෙනවා. ඉතින් මේක එළියට ගත්තට පස්සේ මෙන්න මේ වගේ වඩ පෙන්නේ මේක සීල් කරලාගෙන ගොඩක් හොඳ ආර්ච් කවර් එක දාලා ඉස්සරහින් සීල් කරලා ඉටික කවර් එකක් ගහලා තියෙනවා. ඒ වගේම මෙන්න මේකේ පිටිපස්සේ අපිට බලා ගන්න පුළුවන් මැනුවල් එක සහ මේකේ charging cable එක තියෙනවා. මැනුවල් එක මෙන්න මේ විදිහට දික් කරේ පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ වර්ගය ගහලා තියෙනවා. ඒ වගේම මේකේ සම්පූර්ණ විස්තරය Bluetooth version එක, Bluetooth protocol, battery efficiency, ඒ වගේම battery capacity එක, Bluetooth range එක, ඒ වගේම පාවිච්චි කරන්න පුළුවන් පැය ගන්න කලින් කිව්වා වගේ පැය 4යි කියලා මේකේ සඳහන් වෙනවා. ඒ වගේම power on කරන්නේ කොහොමද? මේ වගේ මේකේ සම්පූර්ණයෙන්ම විස්තරය කියන්නේ call එකක් එනකොට කොහොමද call එක answer කරන්නේ? ඒ වගේ සම්පූර්ණ දේවල් මේකේ අඩංගු වෙනවා. ඉතින් ඔයාලට සම්පූර්ණ මේක ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක සහ චයිනීස් ලැන්ග්වේජ් එක තමයි බලා ගැනීමේ හැකියාව තියෙන්නේ. මොකද
ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක ඉන්ටර්නැෂනල් ලැන්ග්වේජ් එක වෙන නිසා මේකේ ප්‍රොඩක්ට් එක චයිනීස් ප්‍රොඩක්ට් එක නිසා අපිට මේකේ චයිනීස් ලැන්ග්වේජ් එකෙන් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට මෙන්න මේ විදිහට මේකේ charging cable එක මෙයාලා ඒවලා තියෙනවා බලා ගන්න පුළුවන්. මේක කිලිම charge කරන්න වෙන්නේ අනිවාර්යයෙන් මේ පැත්ත අපිට මෙන්න මේකට plug කරන්න සිද්ධ වෙනවා. මේක අපේ charger adapter එකකට මේක plug කරන්න එහෙම නැත්නම් ඔයාගේ පඩිකණකෙට මේක plug කරනවා මේක charge කර ගැනීමේ හැකියාව තියෙනවා. අපි බලමු දැන් මේකත් එළියට අරගෙන මම මුලින්ම මෙන්න මේක එළියට ගත්තා. මෙන්න මේක තමයි මේකේ ඒ කියන්නේ අපේ earbuds දෙක අපි කොහරි යනකොට ඇසුරුම් කරලා අරගෙන යන්න බෑ. ඒ කියන්නේ ඔයාලට earbuds දෙක මේකේ ඇතුළෙම දාලා අරගෙන යන්නේ හැකියාව තියෙනවා. ඉතින් earbuds දෙක වල මේකට දැම්මයින් පස්සේ මේකේ තියෙන විශේෂත්වය තමයි මේකේ ඇතුලේ පොඩි බැටරි එකක් තියෙනවා. ඉතින් ඔයාලට මේ earbuds දෙකේ බැටරි දැස්සට පස්සේ මේක ඇතුලේ දැම්මයින් පස්සේ ඔටෝ charge වෙනවා බලා ගැනීමේ හැකියාව තියෙනවා. දැන් මම ඔයාලට earbuds දෙක අරගෙන පෙන්නන්නම්. මෙන්න මේක තමයි අපිට හම්බෙලා තියෙන earbuds දෙක. ඉතින් මේකේ left right කියලා එහෙම වෙනසක් නැහැ. අපිට මේක ඕන විදිහකට පාවිච්චි කරන්න මේක වම දකුණු කියලා එහෙම විශේෂයක් නැහැ. ඔයාලට කැමති නම් වමට සහ දකුණට ඕන විදිහකට මේක පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේ මේ දෙකේ තියෙනවා power button එකක් වань වෙන්නේ මේ button දෙක ඔයාලට press කරගෙන ඉන්න තියෙන මේක on කරගන්න ඕන වුණාම ඊට පස්සේ ඔයාලට වෙන්නේ මෙන්න මේ වගේ colors වලින් light පත් වෙනවා. අන්න ඒ විදිහට තමයි මේක power on වෙන්නේ. මේක සාමාන්‍යයෙන් මම තාම charge කරලා නැහැ. ඒක නිසා තමයි මේකේ ගොඩක් අඩුවෙන් ඒ කියන්නේ ගොඩක් එළිය පෙන්වන්නේ නැත්තේ ඔයාලට පේනවා ඇති. ඉතින් දැන් උදාහරණ වශයෙන් ඔයාලට පේනදී මම මේක මෙන්න මේකට දාලා දෙනවා මේක charge කරන විදිහ කොහොමද කියලා පෙන්වන්න. ඔයාලට මේ earbuds දෙක off කරලා ඉවර වෙලා මෙන්න මේකට දාන්න සිද්ධ වෙනවා. අපි දාලා බලමු. මෙන්න මේ විදිහට earbuds දෙක ඔයාලට මේක පොඩි කාන්දමක් වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක පොඩි කාන්දමක් වගේ බලා ගන්න මේක මෙහෙම තිබ්බ ගමන් ඔයාලට පේන්නේ මම මේ ටික තියලා අතක් නෙවෙයි. දැක්කද? මොන බලන්න. ඔයාලට පේන්නේ පොඩි සද්දයකට එක්ක මේක ඔටෝමැටික් මේක ප්ලග් කරනවා. මේ ඔයාලට පේන්නේ මේක මෙහෙම අපි හෙල්ලුවා මොනවා කරා මේක වැටෙන්නේ මේක පොඩි කියන්නේ මැග්නට් එකක් තියෙනවද දන්නේ නැහැ කියන්න හරියට තේරෙන්නේ නැහැ. කොහොමද පොඩි මැග්නට් එකක් තියෙනවා වගේ මේක ඔටෝමැටික් charge එකට ප්ලග් වෙනවා. මේකට earbuds දෙක මේකට දාපු ගමන් ඔටෝමැටික් මේක කාන්දමක් වගේ මේක ඇලෙනවාට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ නිසා ගොඩක් ආරක්ෂා කරලා මේක පියනත් අපිට අරන් තියාගෙන ඉන්නේ. මෙහෙම ඒක දීලා අතහැරිය ගමන් මේක ඔටෝ වැහෙන විදිහට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම අපිට මෙන්න මෙතන මේක charge එකට ඇඩැප්ට් කරපුවම මෙන්න මෙතන පොඩි light එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. සහ ඔයාලා දැන් මේක charge කරගන්න ඕනේ. ඒ කියන්නේ මේ ඇඩැප්ටර් එක charge කරගන්න ඕන නම් ඔයාලා මෙන්න මේකට මේක plug කරලා මේක වගේ PC එකකට හරි වගේ තියෙන charger ඇඩැප්ටර් එකට plug කරාට පස්සේ ඔයාලට මේක charge කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ charging power එක ඔයාලට පැය දෙකක් තමයි බලා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් ඔයාලා පැය දෙකක් පාවිච්චි දැම්මම පස්සේ ඔයාලා මෙන්න මේක ඇතුලේ මේක දාලා ඉවර වෙලා ඔයාලට බය නැතුව පැය 120ක් තියාගන්න පුළුවන් කියලා මෙයාලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ගොඩක් හොඳයි පැය 120 මේක කන්ටිනියු බැටරි කැපැසිටි එක අපිට තියාගන්න පුළුවන් පාවිච්චි කරන්න නැතුව තියෙනවා. ඉතින් පැය 120ක් තියාගත්තට පස්සේ අපිට පැය 4ක් ඕන වෙලාවක අපිට මේක පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඔයාලා දන්නදී Rakuten කියලා සයිට් එකක් තියෙනවා වෙබ්සයිට් එකක්. ඒ Rakuten කියන වෙබ්සයිට් එකේ මම බඩු ගොඩක් ගෙනලා තියෙනවා. eBay එකෙන් ගොඩක් සයිට් වලින් බඩු ගෙනලා තියෙනවා. ඉතින් ඒ ගෙන්නපු වගේ මට ඩොලර් 10ක් ආව කමිෂන් එකක් වශයෙන් හම්බුණා. ඉතින් ඒ කමිෂන් එක ඩොලර් 10 වගාන 180 ගානේ 10ක් බලුත් රුපියල් 1800ක් 2000ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මම මේක ගෙන්නලා මගේ සාකව ඩොලර් දෙකක් විතර ඉතිරි සාමාන්‍ය වල මේක රුපියල් 800කට වගේ ගෙන්න ගැනීමේ හැකියාව තියෙන කරන්න තියෙන හරි පහසු දෙයක්. ඔයා යන්න eBay එකට එහෙම නැත්නම් මොකක් හරි වෙබ්සයිට් එකකට ගිහලා ඔයා සර්ච් කරන්න තියෙන්නේ TWS පොඩි ගෑල්ලා L21 earbuds කියලා ඔයා සර්ච් කරාට පස්සේ ඔයාලට මේ earbuds එක ඔයාලට කැමති කලයකින් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට දැන් දැනගන්න ලැබෙන්නේ ඉතින් මේ වගේ low budget එකකට හොඳ earbuds දෙයක් ඔයා සිලෙක්ට් කරගන්න කොහොමද කියලා. ඉතින් මේ earbuds දෙක මම recommend කරනවා low budget එකකට earbuds දෙයක් ගන්න හිතන් ඉන්නවනම් ගොඩක් හොඳ sound quality එකක් සහ ගොඩක් හොඳ noise cancellation එකක් තියෙනවා මේ earbuds දෙකේ. ඉතින් අනිවාර්යයෙන්ම මම මේ වීඩියෝ එක කැමති කියලා හිතනවා. අනිවාර්යයෙන් කැමති නම් like කරන්න. ඒ වගේම තව මේ වගේ tech reviews වලට ඉදිරියේදී බලන්න අනිවාර්යයෙන්ම මගේ YouTube channel subscribe කරලා තියාගන්න. ඉතින් මේ වීඩියෝ කොට වගේම තවත් ගොඩක් යාළුවෝ වැදගත් වෙයි කියලා හිතනවා. අනිවාර්යයෙන් social media වල පුළුවන් තරම් මේ වීඩියෝ share කරන්න. මොකද එහෙම share කරොත් විතරයි මේ වීඩියෝ තවත් ගොඩක් යාළුවන්ට බැලීමේ හැකියාව තියෙන්නේ. ඒ වගේම social media වල අපේ Facebook, Instagram page අනිවාර්යෙන් follow කරන්න නැත්නම් අනිවාර්යෙන් දැන් මේ ලංකාවේ කියලා search කරලා ඔයාලට පුළුවන් ඒ pages සමග එකතු වෙන්න. ඒ වගේම මගේ තව YouTube channel එකක් තියෙනවා SL4man කියලා. ඔයාලට පුළුවන් games වලට ආස දෙන්න අනිවාර්යෙන් ඒ YouTube channel එක subscribe කරලා support එකක් දෙන්න ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් අද වීඩියෝ එකෙන් ගොඩක් ස්තුතියි. තව මේ වගේ tutorial එකක් අරගෙන ඉක්මනින්ම හමු.